හායි හායි ඉතින් කොල්ල කෙල්ල සෙට් එකේ මොකද වෙන්නේ? ඉතින් උඹලා හොඳින් ඉන්නව නේද? ඉතින් උඹලා අදත් එකතු වෙලා ඉන්නේ ගේමින් බ්‍රෝ YouTube channel එකෙන් ගෙන තව සුපිරිම වීඩියෝ එකක් එක්ක. මං අද කතා කරන්න යන්නේ මචං ඉතින් අපිට එන්න තියෙන අලුත්ම YT කලිසම උඹලාට පෙන්වන්න. ඉතින් අද වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න. වීඩියෝ නරක නම් ඉතින් ඒ සබ්ස්ක්‍රයිබ් කරන එක මට කොහොමත් අවුලක් නෑ, උඹලා ඒක කොහොමත් දන්නවා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. අද වීඩියෝ පටන් ගද්දි මං ඉතින් කලින් වීඩියෝ එක වගේම කියන්න හදන්නේ මචං මගේ චැනල් එකේ 10k වඳින්න ළඟයි සබ්ස්ක්‍රයිබ්ලා. ඒක නිසා මං ගිෆ්ට් උත් දෙනවා. දැම්ම මේ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරහන්. මං කලින් වීඩියෝ දාපු එකේ ඉතින් විනර් තමා මෙන්න මේ මල්ලි. මේ මල්ලිට ඉතින් මං මේ එන අඟහරුවාදා හරි බදාදා හරි අනිවාර්යයෙන්ම ගිෆ්ට් එක දීලා දානවා. මේ වීඩියෝ එකෙත් ඔබලට ගිෆ්ට් එකක් ගන්න චාන්ස් එකක් තියෙනවා මචං. ඉතින් ඔබලා කරන්න ඕනේ මෙන්න මේ වීඩියෝ එකට 1k like උයි views 15000ක් අරන් දියන් හොඳටම ඇති. අනිවාර්යයෙන්ම මං තව ගිෆ්ට් එකක් දෙනවා මචං. ඉතින් එන්නේ පොඩි ටාගට් එක කරලා දියන් 1k like ගන්න එකත් මහ ලොකු වැඩක් නෙමෙයි මචං. ඉතින් 15000ක් වගේ views ගන්න එකත් ඉතින් ලොකු වැඩක් නෙමෙයි. ඔබලාට කරන් තියෙන්නේ පුළුවන් තරම් මගේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම හොඳ කමෙන්ට් එකක් දාපන්. ඒ කම්ප්ලීට් වුණාට පස්සේ තියෙන හොඳම කමෙන්ට් එකට මං ගිෆ්ට් එක දීලා දානවා කලින් වීඩියෝ එකේ වගේ. ඒක නිසා ඔබලා කරන් තියෙන ලයික් බටන් එක ඔබලා ඔය පල්ලෙහා තියෙන ෂෙයා බටන් එක ඔබලා ඒ ඔබලා WhatsApp status පාරක් දාලා එන්න මගේ වීඩියෝ එක. ඔබලා ලයික් බටන් එක ඔබද්දිත් මචං එක පාරක් ඔබලා නවතින්න එපා, තුන් පාරක් ඔබපන්. තුන් පාරක් කියලා දෙපාරක් වගේ ඔබන්න යන්නත් එපා. එතකොට ඉතින් කලින් වගේම අන්ලයික් වැටෙනවා. එහෙම තුන් පාරක් ඔබපන් මචං. එතකොට තමයි වැඩි වැඩියෙන් ලයික් හම්බෙන්නේ. ආයේ නෑ මේ ඇවිල්ලා පයිතගරස්ටවත් හොයා ගන්න බැරි වෙච්ච ගණන් සූත්‍ර. මුලින්ම මං ඔයාලා පෙන්වන්න හදන්න මචං ඉතින් අපිට ඉස්සරහ එන්න දෙන සුපිරිම සුපිරි අයිටම් වගයක්. අපිට ඉස්සරහ මේ වගේ ලූට් බොක්ස් එකක් එන්න දෙනවා. බලා ගන්න පුළුවන් සුපිරියම තමයි. ඒ වගේම පැරෂූට් ස්කින් එකක් එන්න තියෙනවා මේ විදියට. ඒක නියම ඩිසයින් කරලා දෙනවා. ඒ වගේම මේ බයික් ස්කින් එකටත් එන්න, මේ බයික් ස්කින් එකකුත් එන්න තියෙනවා. බලා ගන්න පුළුවන්. තව මචං වෝල් ස්කින් වගේ එකකුත් ඩිසයින් වෙන්න තියෙනවා මේ විදියට. ඒ දෙකත් සුපිරියම තමයි ඉතින්. ඉතින් මචං මේක එනවා කියලා සඳහන් වෙලා තියෙන, දැන්ට සඳහන් වෙලා තියෙන මචං ටෝකන් වීල් ඉවෙන්ට් එකකට ඉතින් මේකට කැමති අය ඉන්නවා නම් දැන් ඉඳන්ම ඩයමන්ඩ් රෙඩි කරන් තියන් ඉන්න කියලා මතක් කරනවා. ඊළඟ මම ඔයාලා පෙන්වන්න හදන මචං ඉතින් අපිට ඉස්සරහින් එන්න තියෙන සුපිරිම සුපිරි අලුත්ම අලුත් YT කලිසම. ඒ සුපිරිම YT කලිසමක් තමයි මේක ඉතින් දම් පාටින් තමයි ඩිසයින් වෙන්නේ ඔබලා බලා ගන්න පුළුවන්. සුපිරිම YT කලිසමක් තමයි ඉතින් ඒකත් එක්ක එන ෂර්ට් එක ඔබලාට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒකත් ගැම්මක් තියෙන විදිහට ඩිසයින් කරලා තියෙනවා. සුපිරියම තමයි මචං ඒකත් එක්ක එන තියෙන කොණ්ඩේ ඔබලාට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි මචං, ඒ YT කලිසමේ වෝල් ස්කින් එක ඔබලා බලා ගන්න පුළුවන් මේ විදිහට. ඒක සුපිරිම වෝල් ස්කින් එකක් තමයි දැන් තාම සුපිරිම වෝල් ස්කින් එක. ඒ පට්ටම වෝල් ස්කින් එක වගේම මේකත් එක්ක එන තියෙන අනිත් අයිටම සුපිරියම තමයි මචං ඔබලා බලා ගන්න පුළුවන් YT කලිසම මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් දැන් තාම සුපිරිම YT කලිසමක් කියන්න පුළුවන් දම් පාටින් ඩිසයින් වෙලා තියෙන්නේ. සුපිරිම ඉතින් කතා කරලා වැඩක් නෑ මේ YT කලිසම ගැන නම්. ඉතින් දැන් ඉඳන්ම ඩයමන්ඩ් රෙඩි කරන් තියාගෙන මේක තමයි ෆීමේල් YT කලිසම. උඹලට ඒකත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඒකත් ඉතින් සුපිරියම තමා. දැන් පෙන්නම හැම අයිටම් එකක්ම උඹලා වෙන වෙනම දාලා පෙන්නන්නම්. මේක තමයි ඉතින් මචං YT කලිසමත් එක්ක තියෙන්න තියෙන මේ ෂර්ට් එක උඹලා බලා ගන්න පුළුවන්. ඒක සුපිරියම තමා. එයා ඉතින් කතා කරලා වැඩක් නෑ. ඒ තරම් සුපිරියම ඩිසයින් කරලා තියෙනවා. උඹලා බලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මචං, ඒ YT කලිසමත් එක්ක එන්න තියෙන ඉමෝට් එක උඹලා බලා ගන්න පුළුවන්. මේ විදිහට ඉතින් ෆ්ලයින් ඉමෝට් එක. මේ සුපිරියම තමයි ඒකත් උඹලා බලා ගන්න පුළුවන්. ඒකත් ඩිසයින් කරලා තියෙන විදිහ. ඉතින් මේ අලුතෙන් එන සුපිරිම අයිටම් ටික උඹලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ YT කලිසමත් එක්ක එන්න තියෙන මේ විදිහට ඉතින් සුපිරිම ඉතින් ආයෙ නෑ කතා කරලා වැඩක් නැති මේ YT කලිසම සෙට් එක. මේක තමයි මචං වෝල් ස්කින් එක. උඹලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ගැනත් ඉතින් කතා කරලා වැඩක් නෑ. ඉතින් සුපිරියම තමයි ඉතින් ආයෙ නෑ කියන්න දෙයක් නෑ. සුපිරි කියලා විතරයි මචං කියන්න තියෙන්නේ. ඉතින් මට කියන්න තියෙන උඹලා කොහොම හරි ඩයමන්ඩ් රෙඩි කරන් තියාගනින් මේවා ගන්න කැමති නම්. මේ අලුත් YT කලිසමක් ළඟදිම එන්න තියෙනවා මචං. ඒ විතරක් නෙමෙයි, ඒකත් එක්ක කලින් ආපු YT කලිසම් සෙට් එකක් තියෙන රිටර්න් වෙන්න තියෙනවා. මං කලින් වීඩියෝ වලත් ඒ ගැන කියලා තියෙනවා. ඒවත් එක්ක ආපු හැම අයිටම් එකක්ම වගේ එන්නත් තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් ඉතින් කලින් ආපු YT කලිසම් වල ඉමෝට් එහෙම. මේකම ඉතින් තව සුපිරියට ඩිසයින් කරලා තමයි මේ පාර ඉමෝට් එක මේ වෙලා තියෙන්නේ. ඉතින් මේක තමයි කලින් ආපු මේ YT කලිසමක ඉතින් ෂර්ට් එක. ඔයාලට බලා ගන්න පුළුවන් ඒ වලයි දැන් එන මේ අලුත් YT කලිසමේ වෙනස. ඒ තමයි සුපිරියටම අලුත් එක ඩිසයින් කරලා තියෙනවා. ඉතින් පරණ ටිකත් ඉතින් ගැම්මක් තමයි. ඉතින් පරණ ඒවනේ මචං. ඉතින් ඒවත් ගන්න කැමති නම් ඉතින් දැන් ඉඳන්ම ඩයමන්ඩ් රෙඩි කරන් තියාගෙන උඹලට හැම දෙයක්ම මං පෙන්නන්න. මේ තමයි ඉතින් කහ පාට ඉතින් YT කලිසම උඹලා බලා ගන්න පුළුවන් ඒකත් මේ විදියට. මේවා ඉතින් ගන්න පුළුවන් කමක් තියෙනවා නම් ඉතින් මිස් කරගන්න එපා මචං. ඉතින් අනිවාර්යයෙන්ම ගනින්. ඒක හින්දා තමයි මං කලින්ම දින ගේන්නේ. ඉතින් උඹලා කොහොම හරි මේ ටික එකක් හරි ගනින්, ඔක්කොම ගන්න බැරි වුණොත්. ඔන්න ඉතින් අද වීඩියෝ එකත් ඉවරයි. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන් යන්න. ඒ වගේම අර ගිෆ්ට් එක ගන්න ඕන නම් අනිවාර්යයෙන් මේකට 15000ක් වීව්ස් වගේම 1k like කරන් තියන් මචං.. ඒ වගේම ඉතින් මේ මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න 10K වදින්න ළඟයි. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Goodbye..